උඹලට මොකද්ද කරදරයක් වුණාලු නේද? ඔව්නේ බං, අපේ දුරින් නෑදෑ වෙන කොල්ලේ. උඹලා නිකමටවත් මල ගෙදර එන්න එපා. එන්නේ කොහෙද? උඹලට වඩා මේ දවස්වල අපිට කරදරයිනේ. ඒ මොකද බං ඒ? ඒ මොකද කියන්නේ දියබෙරළිය පාන්සු කූඩැල්ල තොපේ ඔය මොකද්ද ට්‍රාන්ස්ෆෝමර් එකට පැනපු එකා හින්දා අපිට ලයිට් නැහැ. අනේ අනේ මේ ප්‍රියන්ට බයිලා ගහන්න එපා. උඹලට මීට කලින් ගෙවල ලයිට් කපලා නැද්ද? ඔය දැකෝ අපේ එකට ලයිට් කැපුවේ. ඇයි උඹලා ගෙදර බිල ගෙවන්නේ නැතුව පහුගිය මාසෙ ටිකේ කී පාරක් මණ්ඩලෙන් ඇවිල්ලා මේ ලයිට් කපලා ගියා. උඹට ඇවිල්ලා මගේ රුපියල් 3000 3000 ඇවිල්ලා කෙනෙක් ඩිස්කනෙක්ෂන් ෆී එක ගෙවන්න ඕනේ කියලා. ඒ වල් වහන් තුරා ඔහෙට වැඩක් නැහැනේ. ඔහෙලා එකානේ මොකද ට්‍රාන්ස්ෆෝමර් එක අස්සේ රින්ගන්න ගිහින් තියෙන්නේ. අනේ මේ බං හුලං ගහන කතා කියන්න එපා. ඒ කොල්ලා ඔය මෙකැනිකල් වැඩ එහෙම දන්න කොල්ලෙක්. ඉතින්? ඒ ට්‍රාන්ස්ෆෝමර් එකේ තිබ්බ මොකද්ද ෆියුස් එකක් ඕෆ් වෙලා මුන් ඒක දාන්න ගිහිල්ලා අන්තිමට කොහොම හරි ඌගේ ෆියුස් එකයි ඕෆ් වුණේ. වැඩක් නෑ ඔය කතා කරලා. ඔය හිත රිදෙනවා ඔය කතා කරාම දුකයි අපිට. හරි හරි අපිටත් දුකයි හරි. අනේ අනේ මේ මේ. හරි හරි මේ මේ දුක අඩු වෙන්නත් එක ප්ලේන් ටිකක් ගහමුද? හරි හරි ගහනවා නම් ගහමු. හැබැයි ඩබල් එකේ හදන් වරේ. ඩබල් එකේ හදන්න තිබ්බ උඹලා තාත්තා කෙනෙක් විදුලි බල මණ්ඩලේ. යකෝ මේ කරන්ට් නැහැ අදත් ඔය දර ලිපේ උයනේ පිටිපස්ස ඔය තියෙන දර ටික පේන්නේ නැහැ ඔහෙට. මේ දර කිව්වහම මතක් වුණේ මට කෑලි දෙක තුනක් දියන් ඈ. ආ ලිප පත්තු කරන්නේ මං දෙන්න. නෑ නෑ බං ඔය ගමේ තියෙන ට්‍රාන්ස්ෆෝමර් හතර පහ වටේ අපේ සෙට් එක වැටක් ගහන්න ඉන්නේ දර වලින්. ආරක්ෂාවට හොඳයිනේ මචං. ආරක්ෂාව අනේ මේ ලොන්ත පූස් හොරිකඩ ඇටි කුකුලෝ උඹට කියන තැනකට වඳින්න අනිත් ට්‍රාන්ස්ෆෝමර් ටිකටත් කෙලින් නැතුව මෙන්න මේ පැත්ත කරලා හිටපන්. වැට ගහන්නේ කෙසේ වෙතත් ගලවන්න ඕන උඹලගේ. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න.